අයිබන්නලනේ ඔයාම එකතුලා ඉන්නේ රසිත vlog YouTube channel එකේ තවත් වීඩියෝ එකක්. ඉතින් මේ වීඩියෝ එකේදී මම කතා කරන්න ලෑස්ති ඉන්නේ මේ circle sidebar කියන app එක ගැන. ඉතින් මේ වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ අපේ YouTube channel එක subscribe කරන්න කියලා. ඒ වගේම මේ හැපැත්තේ තියෙන bell icon එක press කරොත් අපි වීඩියෝ එකක් දාපුවම ඔයාලට notification එක ගෙනකට හැකියාවක් තියෙනවා. ඉතින් තවත් කතා නොකර අපි දැන් යන් වීඩියෝ එකට. හරිදින් අපිට මේ වැඩේ කරගන්න අපි මුලින්ම මේ circle sidebar කියන app එක install කරගෙන ඉන්න ඕන. ඉතින් ඔයා play store එක open කරගන්න. open කරගත්තට පස්සේ ඔයා මෙතන search කරන්න circle sidebar කියලා. ඊට පස්සේ මෙන්න මේ දේ ඔයාලට result එක බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේක අපි install කරගන්න ඕන. ඉතින් මේක megabyte 6.3ක් විතර වගේ වෙන්නේ. ඉතින් හුඟක් data අඩු ප්‍රමාණයක් තමයි මේකට යන්නේ. ඉතින් මේක ඉන්ස්ටෝල් වුණාට පස්සේ අපි මේක ඕපන් කරගන්න ඕන. ඉතින් මෙන්න මේ විදිහට තමයි අපිට මේක ඕපන් වෙන්නේ. ඉතින් ඔයාලා මෙන්න මේ පොඩි ටියුටෝරියල් එකක් වගේ තමයි අපිට මේක බලා ගන්න පුළුවන් ඉන්නේ. ඒක ඔයාලට පුළුවන් මෙන්න මේ ඊතල ටික ඔබලා ඉස්සරහට යන්න. ටිකට ඉස්සරහට යන්න පුළුවන්. ගියාට පස්සේ ඔයාලා මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන් වෙනවා enable circle sidebar කියලා. ඉතින් ඔයාලට වෙනදී පොඩි රතු පාට රවුමක් තියෙනවා. ඉතින් ඒක අපි එක සැරයක් ප්‍රෙස් කරගන්න ඕන. ඊට පස්සේ ඔයාලට වෙනදී පොඩි හරි එකක් කරලා පොඩි ඇනිමේෂන් එකක් යටින් එනවා. ඒ වගේම ඔයාලට වෙනදී පොඩි ලයින් එකක් පැත්තෙන් තියෙනවා. පොඩි සුදු පාට වයිට් ලයින් එකක් පැත්තෙන් තියෙනවා. ඉතින් දැන් අපි හෝම් එකට යන්න ඕන. ඉතින් දැන් අපි මේ ලයින් එක උඩ එක සැරයක් ප්‍රෙස් කරගන්න ඕන. මම දැන් මේ විදිහට ප්‍රෙස් කරගත්තා. ඉතින් ඔයාලට වෙනදී මේ ලයින් එක උඩ එක සැරයක් ප්‍රෙස් කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට අපේ ෆෝන් එක ෆෝන් එකේ apps ටික බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට එහාට මෙහාට කරලා අපිට ඕන app එක ලබා ගන්න. ඉතින් මේ වගේම අපිට පුළුවන් මේ app එකෙන් මේ අපේ ෆෝන් එකත් පොඩි ස්පීඩ් එකක් ලබා ගන්න. ඉතින් උදාහරණයකට අපි YouTube open කරමු. ඉතින් YouTube open කරන්න පුළුවන් මේ විදිහට අතනින් තෝරලා ඒක උඩ ටච් කරලා ඉතින් ඔයාලට වෙනදී පොඩි ස්පීඩ් එකක් මේක බලා ගන්න පුළුවන් වෙනවා. app අතර මාරු වෙද්දි එහෙම ඔයාලට මෙන්න මේ විදිහට ලේසියෙන්ම apps අතර මාරු වෙන්න පුළුවන්. ඉතින් මේක මාරම ෆීචර් එකක් මේ app එක. ඉතින් ඔයාලට පුළුවන් මේ app එක download කරලා install කරලා ඔයාලට ඒ අත්දැකීම විඳ ගන්න. හරි ඉතින් ඔයාලා දැනගෙන නැති මේ circle sidebar කියන app එකේ features මොනවද කියලා. ඉතින් මේ වීඩියෝ එක යාළුවන්ටත් වටිනාකමක් වේදනාවක් share කරන්න. ඒ වගේම මම කලින් කිව්වා වගේ subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳ නම් like එකක් දාන්න. ඉතින් මේ app එක ගැන ඔයාලට හිතන දේවල් වලත් පළවෙනි comment එකෙන් අමතක කරන්න නැත් එපා. ඉතින් මෙයාගේ තවත් වීඩියෝ එකකින් නැවතම මෙමු.